Waruni's Kitchen YouTube channel එකට ගත්ත ඔයගොල්ලෝ හැමදිනම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ශනික noodles පාවිච්චි කරලා විනාඩි 10ක ගොඩක් අඩු කාලයකින් ඔයගොල්ලන්ගේ අවුරුදු කෑම මේසේ රසවත් කරගන්න රසවත් බැදුමක් හදන හැටි. මේ බැදුම හදා ගන්න මම ශනික noodles පැකට් 3ක් අරගෙන තියෙනවා. ඔයාලට ඕනෑම brand එක noodle වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. මුලින්ම කියන්න ඕනේ මේ ශනික noodles මම නිතරම කන දෙයක්වත් මගේ බබාට දෙන දෙයක්වත් නෙමෙයි. ඉතින් සාමාන්‍යයෙන් මේ noodle පැකට් 3 15 දිනකට වගේ සෑහෙනවා. ඒ නිසා සාමාන්‍යයෙන් කලාතුරකින් මේ වගේ දෙයකට මේ noodle එක මම පාවිච්චි කරනවා. මම මුලින්ම කරන්නේ noodles ටික මෙන්න මේ විදිහට සාමාන්‍ය ලොකු කෑලි වලට කඩා ගන්නවා. මේ තියෙන්නේ මම මේ විදිහට කඩාගත්ත noodles ටික ඊළඟට මම කරන්නේ තෙල් එකක් ලිපෙන් තියලා මේ noodles ටික බැද ගන්න එක. ඔයාලා මේ noodles ටික මෙන්න මේ විදිහට ස්ට්‍රේන් එකක් තෙල් එකට දාලා ඊළඟට ස්ට්‍රේන් එක ඇතුළට noodles ටික දාලා බැද ගන්න පුළුවන්. එතකොට noodles ටික කර වෙන්න කලින් චූටි කෑල්ලක්වත් ඉතිරි නොවෙන්න තෙලෙන් එළියට ගන්න පුළුවන්. ඒත් මම මේ පාවිච්චි කරන තාච්චිය ගොඩක් ලොකු එකක් නිසා ස්ට්‍රේන් එකෙන් උඩට එන ගොඩක් තෙල් දාන්න වෙනවා. ඒ නිසා මම තෙලට මෙහෙම දාලා බැද ගන්නවා. ලිපේ ගින්දර ගොඩක්ම අඩුවෙන් තියාගන්න. ගින්දර ගොඩක් වැඩි වුණොත් මේ noodle එක ඉක්මනින් කර වෙන්න බලනවා. මේ විදිහට හොඳින් හැඳිකාමෙන් noodles ටික බැද ගන්න. noodles ටික ගොඩාක් රන්වන් පාට වෙනකන් තියාගන්න එපා. මොකද රන්වන් පාට වෙච්ච ගමන් ඊළඟට මේක කළු පාට වෙනවා. ඔයාලට පේන්නේ නැති මගේ noodles වල තියෙන පාට මෙන්න මේ පාටට ලං වෙද්දී ලිපෙන් ඉවත් කරන්න පටන් ගන්න noodles ටික. noodles ටික කඩද්දී ගොඩක් පුංචිට කරන්න එපා. එතකොට තෙලින් ඉවත් කරගන්න බැරි මේ වගේ කොටසක් තෙලේ ඉතිරි වෙනවා. මම මේ විදිහට ඉතිරි noodles ටිකත් බැද ගන්නවා. ඊළඟට මෙතන මම කජු ග්‍රෑම් 100ක් වගේ අරගෙන තියෙනවා. එතකොට කජු වෙනකොට රට කජු පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මම කරන්නේ කජු ටිකත් දාලා බැද ගන්නවා. ඉතින් කජු බැඳගත්තේ ලිපේ ගින්දර ගොඩක් අඩුවෙන් තියාගෙන බැද ගන්න. ඉතින් ඔයා අද නම් මුලට මගේ වීඩියෝ බලන්න ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තාම subscribe කරන්න නම් විතර මේ වීඩියෝ එකට පල්ලෙන් තියෙන රතුපා subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් තවත් කෙනෙක්ට බලන්න share කරන්න. කජු ටික ගොඩාක් රන්වන් පාට වෙනකන් තියාගන්න එපා. යාන්තම් රන්වන් පාට වෙද්දි මේ විදිහට තෙලින් ඉවත් කරගන්න. ඊට අමතරව මම මෙතන ලොකු ලුණු ගෙඩි එකමාරක් වගේ හීනියට ලියාගෙන තියෙනවා. ඊළඟට මම මේකට කහකුළු තේ හැඳි 8න් එකක් වගේ දාලා හොඳින් මිශ්‍ර කරගන්නවා. ලුණු වල කහ දාලා හොඳින් මිශ්‍ර කරලා බැදගත්තාම ලුණු වල ගොඩක් ලස්සන පාටක් එනවා. දැන් මම කරන්නේ මේ ලුණු ටිකත් තෙලට දාලා බැද ගන්නවා දෙපායකට වගේ. මේ වෙලාවේදී ලිපේ ගින්දර ටිකක් වැඩියෙන් තියාගන්න. ලුණු ටික වැඩි ගින්දරේ හොඳින් බැදගෙන යද්දී ඔයාලට දකින්න පුළුවන් වෙයි ලුණු වල සමහරක් කෑලි හොඳ රන්වන් පාටට බැදලා තියෙනවා. ඒ වගේම ලුණු වල හොඳ සැහැල්ලු ගතියක් ඇති වෙලා තියෙනවා කියලා. දැන් මම මේ බදින් ලුණු ටික තියෙන්නේ අන්න ඒ මට්ටමේ. අපි මෙන්න මේ වෙලාවේදී ලුණු ටික තෙල් බේරලා ඉවත් කරගන්න ඕනේ. මීටත් වඩා වැඩි වෙලා රන්වන් පාට වෙන්න ලුණු ටික තියාගත්තොත් ලුණු ටික කර වෙනවා. ලුණු ටික තෙලින් ඉවත් කරගද්දී ඔයාට බැදිලා මදි වගේ ගතියක් දැනෙවි. නමුත් මේක තෙලින් ඉවත් කරලා හොඳින් නිවෙද්දී හොඳ ක්‍රිස්පි මට්ටමට එනවා. ඊළඟට මම කරපිංචයිත දෙක වගේ කොළ අරගෙන තිනවා. මේ ටිකත් මම තෙලට දාලා බැද ගන්නවා. මේ වෙලාවේදී ලිපේ ගින්දර ඕෆ් කරලා තියෙන්නේ. කරපිංච ටික තෙලට දාලා දාපු ගමන්ම මේ විදියට තෙලින් ඉවත් කරගන්න. මේක ගොඩක් ඉක්මනින් බැදෙනවා. වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලියහා තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ දාන්නම්. එතනින් රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. දැන් අපි බැදුමට අවශ්‍ය සේරම දාලා බැදගෙන ඉවරයි. ඊළඟට මම කරන්නේ ලොකුවට තියෙන noodles කැලි මෙන්න මේ වගේ පොඩියට කඩා ගන්නවා. noodles මේ වගේ ලොකු කෑලි වලට කඩාගෙන බැදගත්තාම noodles ටික කළු වෙන්නේ නැතුව මේ වගේ ලස්සන පාටට එන්න බැද ගන්න පුළුවන්. මම අර බැදගත්ත ලුණු ටිකක් පෙන්නන්න මේ වෙද්දි හොඳ ක්‍රිස්පි මට්ටමට ඇවිල්ලා ලස්සන පාටට තියෙනවා කියලා පේනවා ඇති. දැන් මම කරන්නේ මේ වගේ පෑන් එකක් ලිපෙන් තියාගෙන noodles බැදගත්ත තෙල් වලින් හැඳි 3ක් වගේ දා ගන්නවා මේ විදිහට. ඊළඟට මම තෙල් එකට කෑලි මිරිස් කුඩු තේ හැඳි 2ක් වගේ ඒ වගේම ලුණු කුඩු තේ හැඳි 3 කාලක් වගේ එකතු කරනවා. ලිපේ ගින්දර යාන්තමින් තියාගන්න. ඊළඟට ඉක්මනින් මිරිස් ටික මේ වගේ බැද ගන්න. ගොඩක් කළු වෙන දෙන්න එපා. යාන්තම් බැද ගන්න. ඊළඟට මේකට මම බැදගත්ත ලුණු ටික, ඒ වගේම noodles, කජු, ඒ වගේම කරපිංචා ඒ ටික එකතු කරනවා. දැන් මේ ටික මේ විදිහට පරිස්සමින් ගොඩක් හොඳින් මිශ්‍ර කර ගන්නවා.
ඔයාලට මේ නූඩල්ස් බැදුම කන දවසට කලින් වගේ හදලා තියාගත්තොත් ගොඩක් රසය වැඩි වෙනවා. ඉතින් මේක අවුරුදු කෑම වයසට විතරක් නෙමෙයි හොස්ටල් වල ඒ වගේම බෝඩින් වල වගේ ඉන්න අයට ගොඩක් කාලයක් තියාගෙන කන්න, ඒ වගේම පිටරට ඉන්න අයට යවන්න මේ වගේ බැදුමක් ගොඩක් හොඳින් ගැලපෙනවා. මේක ගොඩක් කාලයක් තියාගෙන කන්න පුළුවන් සාමාන්‍ය පරිසරයේ. සාමාන්‍ය මේ ප්‍රමාණය 15 දෙනෙකුට වගේ ප්‍රමාණවත් වෙනවා. ඒ වගේම තමයි මේක බයිට් එකට වගේත් හොඳින් මැච් වෙනවා. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මේ රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලෝගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක පුළුවන් තරම් share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.